එසේ ෆාන්සි YouTube channel එකේ සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අද කතා කරන්නේ ගොඩක්ම ඉන්ටරෙස්ටිං මාතෘකාවක් ගැන. අපි මෙච්චර කාලයකට හොඳ ෆේස් වොෂ් එකක් ගැන මම කතා කළා නෑ. ඇත්තටම මේක මැජිකල් ෆේස් වොෂ් එකක්. මගේ පර්සනල් එක්ස්පීරියන්ස් එකකුත් තියෙනවා සහ කස්ටමර් ෆීඩ්බැක්ස් සෑහෙන තියෙනවා මේ සම්බන්ධයෙන්. ඉතින් ඒ නිසා මම මේ ගැන ඕගලන්ට වීඩියෝ එකක් කරන්න හිතුවා. ඉතින් දැන්ටමත් අපේ channel එක ඔයගොල්ලෝ subscribe කරලා නැත්නම් පහලින් තියෙන bell icon එක click කරලා subscribe කරන්න, like කරන්න, share කරන්න අමතක කරන්න එපා. අපේ channel එක helpful නා. ඉතින් ඉක්මනින් යමු අපේ ඒ වීඩියෝ එකට. අද මම කතා කරන්නේ මේ face wash එක doctors like skin specialists ලා dermatologists ලා විසින් prescribe කරනවා pigmentations melasma කියන තත්ත්වවලට. ඉතින් skin lightening face wash එකක් මේක ඇත්තටම කියනවා නම් ඉතින් අර මම කලින් වීඩියෝ එකකදී කිව්වනේ Eventone C කියලා වීඩියෝ එකක් කරේ. ඒකෙදි කිව්වා ඒ cream එකත් එක්ක ඒකේ face wash එක apply කරන්න. එහෙම වුණොත් ඉක්මනින් fast results ගන්න පුළුවන් කියලා. අන්න ඒ face wash එක තමයි අද මම කතා කරන්නේ. ඒකේ නම තමයි Eventone 4. ඉතින් ඒකේ වගේම මම මේ product එකත් purchase කරන්න බලාපොරොත්තු වෙන කෙනෙක් ඉන්නවා නම් දැන්ටමත් ඔයගොල්ලෝ purchase කරපු කෙනෙක් නම් අවධානයෙන් යුතුව මම කියන්නේ කැමතියි ඔයගොල්ලෝන් ෆාමසි එකකින් මිලදී ගන්න ඒකේ registered company එකක් හරහා තමයි ගෙන්නන්නේ. ඒ කියන්නේ ඒකේ අනිවාර්යයෙන්ම label එකක් තියෙනවා. NMRA registered company එක නමක් තියෙන label එකක් එක maximum retail price එක සඳහන් කරලා තියෙනවා. ඒකට ඔයගොල්ලන්ට විශ්වාසනීය ලෙස මිලදී ගන්න පුළුවන්. ඉතින් සාමාන්‍යයෙන් මේ වෙද්දී මේක රුපියල් 4800ක වගේ මුදලක් නිසා ඕගොල්ලෝ normal products වලට රැවටෙන්නත් එපා. ඉතින් ඒ කියනවත් එක්කම අපි අද කතා කරමු මේකේ active ingredients මොනවද? ඇත්තටම මොන වගේ අයටද මේක පාවිච්චි කරන්න පුළුවන්? side effects එහෙම තියෙනවද? කොච්චර කාලය යනවද මේකේ results ගන්න? අන්න ඒ කාරණා. හරියටම පාවිච්චි කරන්නේ කොහොමද? ඒ කියන්නේ මේකේ best results ගන්න නම් මේක මොන විදියටද පාවිච්චි කරන්නේ කියලා. ඉතින් එහෙනම් අපි බලමු මුලින්ම active ingredients මොනවද කියලා. මේකේ තියෙනවා licorice extract, vitamin C, vitamin E, glycolic acid, salicylic acid. ඉතින් මේ combination එකකින් තමයි හැදිලා තියෙන්නේ. ඒ නිසා හොඳ result එකක් මේ combination එක හරහා ඔයගලන්ගේ skin එකට within 2 to 4 weeks අතර ඔයගලන්ගේ skin එකේ වෙනසක් පැහැදිලි වෙනසක් ඒ කියන්නේ පටන් ගන්නට වඩා සති දෙකක් තුනක් යද්දී කොච්චර වෙනස් වෙලාද කියලා දැනගන්න පුළුවන්. ඇත්තට මේක හොඳ face wash එකක් මගේ personal experience එකක් විතරක් නෙවෙයි මම මේක recommend කරලා තියෙනවා මම දන්න සහ මම අපේ customers ලාට ඉතින් ඒගොල්ලන්ගේ හොඳ results මම දකින්නට ලැබිලා තියෙනවා. ඒ වගේම හොඳ comments ඇවිල්ලා තියෙනවා. එතකොට මේකේ licorice extract තියෙන නිසා මේ skin එකට මොකද වෙන්නේ? මම කලින් fair and pink වීඩියෝ එකේදී කිව්වා licorice extract වලින් කරන්නේ අපේ skin surface එකේ මතු පිට තියෙන pre-form melanin. ඒ melanin අයින් කරලා දානවා. ඒ නිසා අර skin එකේ fairness එක වර්ධනය කරන්න උපකාරී වෙනවා. කෙටියෙන් කිව්වොත්. එතකොට vitamin C E හරහා ඒක හොඳම හොඳ antioxidants නිසා අපේ healthy look එක, glowing look එක, fairness ගතිය වැඩි කරන්න උපකාරී වෙනවා. glycolic acid සහ salicylic acid මේ දෙකම තියෙන නිසා මොකද වෙන්නේ? අපේ skin surface එකේ තියෙන dead cells අයින් කරන්න, කියන්නේ exfoliate කරන්නත් උපකාරී වෙනවා. ඇත්තටම මේකේ texture එක ගත්තොත් මොන වගේද කියලා බැලුවොත් ඒක නිකන් gel type creamy base එකක් තියෙන්නේ. ඒකේ micro beads තියෙනවා. පොඩි පොඩි particles. ඒ නිසා තමයි exfoliation එක සඳහා, ඒ කියන්නේ mild scrub එකක් විදිහටත් අපිට මේක පාවිච්චි කරන්න පුළුවන් වෙලා තියෙන්නේ. ඉතින් ඒ නිසා ඕගොල්ලෝ අනිවාර්යයෙන්ම මේ වගේ එකක් පාවිච්චි කරද්දී හරියට පාවිච්චි කරන්නත් දැනගන්න ඕනේ. මේක gel type එකක් කියලානේ මම කිව්වේ. හින්දා අනිවාර්යෙන් මූණ තෙත් කරගන්න ඕනේ. මූණ වතුරෙන් හොදලා සාමාන්‍යයෙන් ඕගොල්ලන්ගේ affected areas ඒ කියන්නේ ඒ pigmentations තියෙන තැන විතරක් හරි නැත්නම් full face එකට උනත් පාවිච්චි කරන්න පුළුවන්. ඒ විදිහට pea size amount එකක් හෝ අදාළ ප්‍රමාණය අරගෙන මුළු මූණටම ගාලා circular motion එකක් කරා ස්ක්‍රබ් එකක් කරනවා වගේ මේ විදිහට circular massage කරලා විනාඩි 2ක්වත් අඩුම තියන්න ඕනේ. විනාඩි 2ක කාලයක් තියලා warm water වලින් හොදලා දාන්න පුළුවන්. ඒ කියන්නේ ගොඩාක් රස්නේ වතුර නෙවෙයි සාමාන්‍ය රස්නේ වතුරේ. ඉතින් මේ වගේ උදේට සහ දවල්ට morning and night කරොත් සාමාන්‍ය මාසයක් වගේ සෑහෙන result
result එකක් magical result එකක් ගන්න පුළුවන්. ඉතින් ඒ වගේ face wash එකක් තමයි මම මේ අද කතා කරේ. ඉතින් එහෙනම් සාමාන්‍ය මොන වගේ අයටද එහෙනම් පාවිච්චි කරන්න පුළුවන්? ඉතින් මම කියවනේ මේක ඩර්මටොලොජිස්ලා ලියන්නේ pigmentations තියෙන අයට විතරයි, melasma තියෙන අයට විතරයි කියලා නැහැ. මේකේ ගහලම තියෙනවා මේක exfoliating lightening face wash එකක්. මේකේ fragrance free, kojic acid free, හොඳ cleanse එකක්, lightening වෙනවා, non drying, dry කරන්නේ නැහැ. ඉතින් මේ විදිහට face wash එකේ සඳහන් කරලා තියෙනවා. අතන මේ indication විදිහට ගහලා තියෙන pigmentation spots වලට කියලා. නමුත් ඕගොල්ලන්ට acne treatment අපි තුමු ඕගොල්ලෝ medical treatment කරගෙන යන acne patient කෙනෙක්. එහිදී අවසානයේදී ඕගොල්ලන්ට dull look එකක්, marks තියෙන look එකක් එන්නේ. ඉතින් ඒ face එක අයින් කරලා පැහැපත් කරගන්න, clear කරගන්න, නැවත යථා තත්ත්වයටපත් කරගන්න මේ face wash එක පාවිච්චි කරන්න පුළුවන්. ඇත්තටම මේක acne patients ලාට ඒ වගේම sensitive අයට ඕනම කෙනෙක්ට පාවිච්චි කරන්න පුළුවන්. කියන්නේ all skin type එකක්. ඒ වගේම ඕගොල්ලෝ bright කෙනෙක් වෙන්න ඉන්නේ ඉතින් මාස දෙකකට කලින් විතර ඔය මේක පාවිච්චි කරන්න පටන් ගන්න. ඇත්තටම ස්කින් එකට පැහැදිලි පැහැපත් බවක්, ෆෙයර්නස් ගතියක් මුණට ගන්න පුළුවන්. ඒ වගේම ඔයගොල්ලෝ කොයි හරි ගිහිල්ලා අවුවට ගිහිල්ලා ඩාර්ක් වෙලා තියෙනවා නම් ඒ ඩල් ලුක් එක නැවත යථා තත්ත්වයටපත් කරගන්න. මේ ආකාරයේදී ඔයගොල්ලන්ගේ ජීවිතේ විවිධ අවස්ථාවලදී ඔයගොල්ලන්ට මේක පාවිච්චි කරන්න පුළුවන්. දිගටම උනත් පාවිච්චි කරන් යන්න පුළුවන්. ඉතින් ටිකක් මිලින් අධිකයි. නමුත් ඒ මිලට සමානව හොඳ රිසල්ට් එකක් ලබා දෙනවා. එහෙනම් මම හිතනවා මගේ වීඩියෝ එක ඔයගලන්ට ගොඩක් ප්‍රයෝජනවත් වෙන්න ඇති කියලා. ඉතින් තවත් මෙවැනි මගේ අත්දැකීම් එක ඔයගලන්ට එක තව මෙවැනි වීඩියෝස් බෙදා හදා ගන්න නම් අපේ channel එක subscribe කරන්න. පහලින් තියෙන bell icon එකත් click කරන්න අමතක කරන්න එපා. like කරන්න, share කරන්න. අපේ ශ්‍රී ලංකන් Facebook pharmacy page එකත් අමතක නොකර ඔයගොල්ලෝ follow up කරන්න තවත් මෙවැනි වීඩියෝස් සඳහා. ඉතින් මේ වගේ තවත් වීඩියෝ එකකින් හමු වෙනවාට ඔයගොල්ලන්ට සුබ දවසක් අපේ වීඩියෝ එක නරඹුවාට බොහොමත්ම ස්තුතියි.